සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න ඉතින් අද මම අලුත් වීඩියෝයක් අරගෙන ආවා ඔයගලන්ට. අද මම අරගෙන ආවේ JBL එක ගැන. ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා හොඳ ගන්න පුළුවන් JBL ගැන වීඩියෝයක් ගේන්න කියලා. අද මම තෝරගත්තේ JBL Charge 2 Plus JBL එක. daraz එකෙන් තමයි ගෙන්න ගත්තේ. වීඩියෝ එකට යන්න කලින් කියනවා මගේ channel එක subscribe කරන්න, ඊට එහා පැත්තේ තියෙන bell එක අත් ගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම පෙන්නන්න මම daraz එකෙන් ගෙන පැකේජ් එක. මේ තියෙන එක මේක තමයි මම අද ඕඩර් කරේ. මේක black color එක තමයි ඕඩර් කරේ. black color එකයි blue color එකයි. දැන් ඉතින් අපි යම් පෙට්ටියට ගියාම පෙට්ටිය ඉස්සරම අපිට පේන්න තියෙනවා මේකෙන් ෆෝන් එක charge කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ තියෙනවා මේකේ මයික්‍රොෆෝන් එකක් තියෙනවා කියලා. ඊට පස්සේ waterproof කියලා පෙන්නනවා. ඉස්සර පැත්තේ ඒක තමයි තියෙන්නේ. මේකේ පින්තූර ලස්සන ඉමේජ් එකක් තියෙනවා. අනිත් පැත්තට ගියාම අනිත් පැත්තේ තියෙනවා මේක කනෙක්ට් කරන්න පුළුවන් device ටික, wireless device ටික. එතනත් වැඩි දෙයක් නැහැ. එහා පැත්තට ගියාම තියෙනවා JBL දෙකක් එකට කනෙක්ට් කරන විදිය සහ පෙට්ටිය යට තියෙන චූටි තියෙනවා මේ wireless කියලා. ඊට පස්සේ medium ampere 1500ක බැටරියක් තියෙනවා කියලා පෙන්නනවා. ඊට පස්සේ මයික්‍රොෆෝන් එකක් තියෙනවා කියලා පෙන්නනවා. waterproof කියලා පෙන්නනවා. මෙතන තියෙනවා charge කරාම පැය 3ක් වගේ පැය 4ක් වගේ ප්ලේ කරන්න පුළුවන් කියලා එක දිගට. එහෙනම් පෙට්ටිය බල ඉවරයිනේ. අපි යමු ඇතුළට JBL එකට. පෙට්ටිය අරගෙන ගාම මේ විදිහට තමයි JBL එක තියෙන්නේ. ඒක අපි පැත්තකින් තියාගෙන ආවා පෙට්ටිය මොනවද තියෙන්නේ කියලා බලමු. පෙට්ටිය නම් තව තියෙන්නේ USB micro USB charger එකක් විතරයි. කල් පැත්තකින් තියාගෙන අපි JBL එකට යමු. මේක අයින් කරාම තියෙන අපේ JBL එක. මේක තමයි JBL එක. මේ කළු පාට එක. දෙපැත්ත JBL කියලා තියෙනවා. යට පොඩි ස්ටිකර් එකක් තියෙනවා. පිටිපස්ස ගත්තොත් මෙතන තියෙනවා ගාන එකක්. මේක charge කරන USB cable එක, මේ micro USB charge කරන port එක, AUX port එක, USB port එක තියෙනවා. මේකේ උඩ ගත්තොත් මේකේ උඩ තියෙනවා power on කරන බටන් එක. උඩ රබර් ගතියක් තියෙනවා. උඩ තියෙනවා power on කරන බටන් එකයි, mod බටන් එකයි, සද්ද අඩු වැඩි කරන බටන් එකයි, Bluetooth connect කරන බටන් එකයි, call answer කරන බටන් එකයි උඩ තියෙනවා. මෙතන තියෙන පොඩි මයික්‍රොෆෝන් එකක්. ඒ ටික තමයි මේකේ වටේ නම් තියෙන්නේ. බේස් හත් හොඳයි කියලා හිතනවා දැක්කම. අනිත් එකත් ඒකමයි. අනිත් එකත් තියෙන නිල් පාට එකක්. මේ තියෙන මේක අනිත් කලර් එක. මේ දෙක තියෙන්නේ. දෙකම එක වර්ගයේ එකම ක්වොලිටි එක තමයි තියෙන්නේ. මේක ගන්න නම් එහෙම මම ලින්ක්ස් එහෙම දාන්නම් පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ. daraz එකෙන් ගන්න පුළුවන්. තව මේ JBL අඩුවට JBL එකක් හොයනවා නම් රුපියල් 1300කට වගේ ගන්න පුළුවන් daraz එකේ තියෙනවා. ඒ ටික මම ලින්ක් දාන්නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. බලපු හැමෝටම ස්තුතියි. සුබ දවසක් සියලු දෙනාටම.